Hello guys, මේක තමයි පස්වෙනි වීඩියෝ එක අපේ tutorial series එකේ. කලින් වීඩියෝ එකේදී අපි අපේ React project එක අපි run කරා අපේ mobile device එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තමයි අපේ project එක දැනට run වෙලා තියෙන්නේ අපේ mobile device එකේ. මම දැනට එතකොට project එක run කරන් ඉන්නේ. එතකොට අපි බලමු මේ tutorial එකේ ඉඳන් අපේ development පටන් ගන්න විදිය. හරි මම open කරන් තියෙනවා App.tsx කියන file එක. මේ file එකේ නම පටන් ගන්නේ capital A වලින් App.tsx. සමහර වෙලාවට මේක App.js file වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. tsx කියලා කියන්නේ. එතකොට මෙතන මම TypeScript use කරලා තියෙන හින්දා JS වලින් extension එක එනවා නම් ඒ කියන්නේ JavaScript තමයි language එක use කරන්නේ. හරි එතකොට ඔයාලා open කරගන්න ඕනේ app.tsx කියන file එක. මම මේ file එක ගැන ඉස්සරහදී ටිකක් විස්තරාත්මකව කියන්නම්. මම දැනට පොඩි වෙනස්කම් වගේක් කරගන්නවා. මම මේ තියෙන codes අවශ්‍ය නැති codes ටික මම අයින් කරගන්නම්. ඔයාලත් මේ code ටිකම අයින් කරගන්න. React import statement එක විතරක් තියලා අනිත් ඔක්කොම ටික අයින් කරන්න. ඊට පස්සේ මේ සම්පූර්ණ මෙන්න මේ කොටස function section වල ඉඳන් මෙන්න මේ curly bracket එක ගාවට වෙනකන් තියෙන කොටස අයින් කරගන්න. ඊට පස්සේ දැන් මගේ තියෙන import statement එක තියෙනවා. ඊට පස්සේ function app කියලා එකක් තියෙනවා. මේ curly bracket එක ඇතුලේ තියෙන මෙන්න මේ return වලට කලින් return සහ curly bracket එක අතර තියෙන code ටිකත් මම අයින් කරගන්නම්. ඊට පස්සේ return කියන එක ගාව තියෙන මෙන්න මේ bracket එක ඉවර පටන් ගන්න තැන සහ මෙන්න මේ ඉවර වෙන තැන අතර තියෙන code එක මම සම්පූර්ණයෙන් අයින් කරගන්නවා. මේ විදියට. එතකොට තියෙන්නේ මෙන්න මේ විදිහේ return කියන එක විතරයි. ඊට පස්සේ එතනින් පල්ලෙහා තියෙන හැම code එකක්මත් මම අයින් කරගන්නවා. මෙන්න මේ export default app කියන line එක ඇරෙන්න. හරි එතකොට දැන් මගේ code එකේ තියෙන මෙන්න මේ වගේ view එකක්. එතකොට මේක ඇත්තටම ගත්තොත් import කියලා statement එකක් තියෙනවා. function app කියලා එකක් තියෙනවා. ඒක ඇතුලේ return කියලා එකක් තියෙනවා. ඊට පස්සේ export default app කියලා එකක් තියෙනවා. හරි මම මේ return කියන එකට පල්ලෙහා ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් රතු පාටින් තියෙන mark එකක්. මේක ඇත්තටම ගත්තොත් ඇවිල්ලා error එකක්. මේක කියනවා expression expected කියලා error එක describe කරලා තියෙනවා. මම error එක ඒ වගේ errors කෙන ඉස්සරහදී කියන්නම්. දැනට අඳුර ගන්න ඕන මේ රතු පාටින් පෙන්නලා තියෙන error එකක්. අපිට බලා ගන්න පුළුවන් මේ file එකේ නමත් රතු පාටින් තියෙනවා. ඒ කියන්නේ මේ file එකේ මොකක් හරි විදිහක error එකක් තියෙනවා. මම මේ file එක මෙහෙම save කරොත් අපිට බලා ගන්න පුළුවන් අපේ application එකෙත් ඒක update වෙනවා. error එකක් තියෙනවා කියලා application එකෙත් පෙන්නනවා. එතකොට application එකෙත් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තමයි error එක තියෙන්නේ කියලා එතන describe කරලා කියනවා. හරි මම දැන් මෙහෙම දෙයක් කරන්නම්. මම මේ return කියන මෙන්න මේ පටන් ගන්න bracket එකයි ඉවර වෙන bracket එකයි අතර ලියනවා. මෙන්න මෙහෙම දෙයක්. angle bracket එකක් text මෙන්න මේ විදිහේ වචන දෙකක් ලියනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ text කියන වචන උඩට යන්න quick fix වලට යන්න add import from React Native types කියන එක දෙන්න. මම මේ types කියන එක මකනවා. import text from React Native. ඊට පස්සේ මම මේ text කියන එක අතරේ ලියනවා hello කියලා. හරි ඊට පස්සේ මම මේක save කරනවා. save කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ පොඩියට තියෙනවා hello කියලා. එතකොට මම simply මේ හදාගත්තේ ඇත්තටම ගත්තොත් එක single text එකක්. අපි කියනවා label එකක් කියලා. අපි ගත්තොත් මේකට අපිට කියන්න පුළුවන් component එකක් කියලා. මේ තියෙන්නේ React Native වලින් හදන එක component එකක්. අපි මේකට එතකොට කියනවා මේක ස්පෙસિෆයි කරලා අපි මේකට කියනවා text component එකක් කියලා. හරි. එතකොට මම මේ component කියන අදහසත් එක්ක යනවා මගේ ඊළඟ point එකට. හරි. මගේ පළවෙනි point එක තමයි React වල හැම දෙයක්ම component විදියට තමයි සලකන්නේ. React වල අපි use කරන හැම දෙයක්ම අපි create කරන
අපි භාවිතා කරන හැම දෙයක්ම අපි ඒවට කියනවා components කියලා. ඊට පස්සේ මම මෙන්න මෙහෙම එක්සැම්පල් එකකින් ඔයාලට ඒක තවත් පැහැදිලි කරලා පෙන්නන්නම්. හිතන්න මෙන්න මේ විදිහේ ඇප් එකක් අපි හදනවා. ඒ ඇප් එකේ තියෙනවා login කියලා page එකක් තියෙනවා. ඊට පස්සේ home කියලා page එකක් තියෙනවා. login page එක ඇතුලේ තියෙනවා මෙන්න මේ විදිහේ design එකක්. ඒ design එකේ අපි ගත්තොත් username, password, login කියලා components තුනක් තියෙනවා. username එකට password එකට text field දෙකක්. ඊට පස්සේ login එකට button එකක්. ඒ වගේම තමයි home page එකේ ගත්තොත් search box එකට තියෙනවා text field එකක්. ඒ කියන්නේ අපිට text type කරන්න පුළුවන් field එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා search button එක. ඊට පස්සේ මෙන්න තියෙනවා post දෙකක්. අපි සාමාන්‍යයෙන් ගත්තොත් Facebook වගේ social networking app වල තියෙනවා මේ විදිහේ post. අපි scroll කරන post තියෙනවා. එතකොට අපි ඒ උදාහරණය විදිහට ගත්තොත් මේ home page එකේ post දෙකක් තියෙනවා. search box එකක් තියෙනවා. button එකක් තියෙනවා. හරි මම ආයෙත් login page එක පැත්තට ගියොත් login page එක අපිට එතකොට බලා ගන්න පුළුවන් username password login කියලා components තුනක්. එතකොට මේ සම්පූර්ණ login page එක වැඩ කරන්නේත් එක component එකක් විදියට. එතකොට login page එක ගැන කතා කරොත් අපිට components හතරක් කතා කරන්න පුළුවන්. username, password, login, button එක සහ සම්පූර්ණ login page එක. එතකොට එතනදී components හතරක් බලා ගන්න පුළුවන්. home page එක ගත්තොත් එතනක් තියෙනවා component search box එකට එකයි, button එකට එකයි, post දෙකට components දෙකයි. සම්පූර්ණ home page එකත් component එකක් විදිහට වැඩ කරන්නේ එතන තියෙනවා සම්පූර්ණ components පහක්. එතකොට login page එකටයි home page එකටයි අදාළව සම්පූර්ණ components තියෙනවා 9ක්. එතකොට React Native වල අපි හදන හැම දෙයක්ම අපි කියන්නේ component එකක් කියලා. හිතන්න මේ login page එක අපි හැදුවොත් තව අපි මෙතන image එකක් දැම්මොත් ඒ image එකත් වැඩ කරන්නේ component එකක් විදියට. එතකොට මේ application එකේ මෙතන තියෙනවා app කියලා එකක්. මෙන්න මේ app කියලා මම මෙතන indicate කරලා තියෙන්නේ මෙන්න මේ code එකේ තියෙන මෙන්න මේ app කියන file එක. එතකොට ඕනම React Native application එකක් start වෙන්නේ මෙන්න මේ app කියන component එකෙන්. මේකත් එක component එකක්. එතකොට මේ තියෙන scenario එකේ අපි ගත්තොත් සම්පූර්ණ components තියෙනවා 10ක්. මම ආයෙත් ඒ components 10 කියන්නම්. app component එක, login component එක, login component එක ඇතුලේ තියෙනවා sub components 3ක්. ඊට පස්සේ home component එක, ඊට පස්සේ home component එක ඇතුලේ තියෙනවා තවත් sub components 4ක්. එතකොට home component එකේ තියෙන sub components 4යි, home component එකයි එතන සම්පූර්ණ components 5ක් තියෙනවා. login එකට අදාළවත් ඇතුලේ sub component 3යි, login component එකයි සම්පූර්ණ components 4ක් තියෙනවා. ඒ සම්පූර්ණ components 9 සහ අවසානයේ app component එක තියෙනවා. එතකොට මේ application එකට අදාළව සම්පූර්ණ components 10ක් තියෙනවා. එතකොට React Native වල අපි හදන හැම දෙයක්ම component එකක්. එහෙනම් අපි components එක්ක තමයි React Native වල වැඩ කරන්නේ. හරි ඊළඟට ගත්තොත් components වර්ග ප්‍රධාන වශයෙන් අපිට කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. React Native වල React වල තියෙන එකක් වර්ගයක් තමයි class components, අනිත් වර්ගය තමයි functional components. අපි බලමු වෙන වෙනම මේ class components සහ functional components කියන්නේ මොනවද කියලා මේ series එක ඉදිරියට යද්දී. දැනට මතකේ තියාගන්න, දැනට idea එකක් තියාගන්න React Native කියන්නේ component based framework එකක්. අපි හදන හැම දෙයක්ම වැඩ කරන්නේ components විදියට. හරි. අපි එහෙනම් ඊළඟ tutorial එකේ ඉඳන් අපේ development ඉස්සරහට continue කරමු.